Hi guys, ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඒත් එක්කම ලැබුවා වූ සිංහල අලුත් අවුරුද්ද ඔයාලා හැමෝටම කිරියෙන් පැණියෙන් ඉතිරෙන සුබම සුබ සිංහල අවුරුද්දක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වටු පාලනය. වටු පාලනය අලුතෙන් කරන්න එන ඔයාලා වෙනුවෙන් මම බලාපොරොත්තු වෙනවා පොඩි වීඩියෝ මාලාවක් කරගෙන යන්න. ඒ වීඩියෝ මාලාව මීට කලිනුත් මම වීඩියෝ මාලාවල් ගොඩක් කරලා තියෙනවා. මේකත් ඒ වගේම එකක්. අද දවසේ ඉඳලා ඒ කියන්නේ 2025 අප්‍රේල් මාසේ ඉඳලා වගේ කරගෙන යන්න. මේක වීඩියෝස් 6කින් විතර සමන්විත එකක්. පොඩි වීඩියෝ විනාඩි 6ක වගේ වීඩියෝස් වලින් තමයි මේක සමන්විත වෙන්නේ. ඒකත් එක්කම මේ වීඩියෝ මාලාව අතරමඟදී ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයක් මට කමෙන්ට් කරන්න පුළුවන්. මං ඒ ප්‍රශ්න වලට අදාළ වීඩියෝ එකකුත් වෙනමම කරනවා. ඒ කියන්නේ ඔයාලට තියෙන වෙන වෙනම ප්‍රශ්න වලට අදාළ වීඩියෝ එකකුත් වෙන වෙනමම කරනවා. මම මේකෙදි බලාපොරොත්තු වෙන්නේ සති තුන වටුවන් ඔයාලා අරන් ගිහිල්ලා බිත්තරට හදන ක්‍රමය. ඒත් එක්කම මං පොඩි පැකේජ් එකක් වගේ එකක් හඳුන්වා දෙනවා. ඒ කියන්නේ අවුරුද්දකට වටුවන් 400ක් හදන්නේ කොහොමද? ඒ 400 මාස තුනෙන් තුනට තමයි මං ප්ලෑන් කරලා තියෙන්නේ. එතකොට එහෙම වටුව 400ක් හදන එක්කෙනෙකුට මාසික ආදායම රුපියල් ලක්ෂයක් උපය ගන්න විදිහ තමයි මං මේ වීඩියෝ මාලාවෙන් කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක නිසා මේ වීඩියෝ මාලාවත් එක්ක එකතු වෙන්න කියලා මං ඔයාලට ආරාධනා කරනවා. ඒකත් එක්කම ඔයාලට තියෙන මොන හරි ප්‍රශ්න තියෙනවා නම් වටුව ගැන දැනගන්න තියෙනවා නම් ඔයාලා මට කමෙන්ට් එකක් දාලා තියන්න. මං කමෙන්ට් වලට රිප්ලයි කරන්නේ නෑ. නමුත් වීඩියෝ එක අතරමඟ ඔයාලට ඔයාලගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න සූදානම් වෙලා ඉන්නවා. එහෙමනම් ඒ වීඩියෝ මාලාවකින් ඔයාලත් එක්ක හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්. ඔයාලට මොනවා හරි තියෙනවා නම් දැනගන්න අමතර දේවල්, ඒ වීඩියෝ මාලාව කියලා දෙන එකට අමතර දේවල්, ඒත් ප්‍රශ්නයක් නෑ. මේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න. මං එතකොට ඒකට වෙනම වීඩියෝ එකකින් හරි, එහෙම නැත්නම් මේ වීඩියෝ එකේ අතරමඟදී හරි ඔයාලට ඒවට අවශ්‍ය උත්තර ටික දෙන්නම්. ඒත් එක්කම මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. මේකේ මුල ඉඳලා මං කවද්ද වටු හදන්න පටන් ගත්තේ ඒ දවසේ ඉඳලා මේකේ වීඩියෝස් තියෙනවා. මං මේක views අරගෙන සල්ලි හම්බ කරන්න කරන channel එකක් නෙවෙයි. එහෙම කරනවා නම් මීට වඩා ලොකුවට ලස්සනට මං මේ වැඩේ කරනවා. මං මේ channel එක පටන් ගන්න ඕනේ ප්‍රධාන හේතුව මට කූඩුවක් හදන්න පෙන්නුවේ නෑ කවුරුත් කූඩුවක්. ඒක නිසා මම වීඩියෝස් බලලා හදපු කූඩුව YouTube එකට දාන්න තමයි මම මේ channel එක හැදුවේ. ඒක නිසා ඒ දවසේ ඉඳලා මේ වෙනකන් ගොඩක් වීඩියෝ තියෙනවා මගේ channel එකේ. ගිහිල්ලා බලන්න ඔයාලටත් වැදගත් වෙන වීඩියෝස් අනිවාර්යයෙන්ම ඒක ඇති. එහෙමනම් අපේ අලුත්ම වීඩියෝ මාලාවෙන් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්. එහෙමනම් ගිහිල්ලා එන්නම්.